අයිබෝන් යාළුවනේ ඕගොල්ලොන්ට කාලයකට පස්සේ ආපහු කොරෝනා තත්ත්වයත් එක්ක ඉඩ තියෙන වෙලාවල් අනුව ගෙදරින් දැන් හරි කරන්න කියලා අලුත් පාඩමක් ඕගොල්ලන්ට අරන් එන්න හිතුවා. මොකද කාලයෙන් උපරිම ප්‍රයෝජන අරන් වැඩ කරන්න පුළුවන් නම් ඒක තමයි වටින නිසා. ඉතින් ඕගොල්ලන්ට දැන් මම වුණත් මේ වීඩියෝ ටියුටෝරියල් හදන සහ දැන් ඕගොල්ලෝ මේ දවස්වල ඔන්ලයින් ක්‍රමයේ හරහා ඉගෙන ගන්නවා. මේක ගොඩක්ම ළමයිට සහ අධ්‍යාපනීය අයට ගොඩක් වටිනවා. මොකද දැන් Zoom app එක හෝ Windows Team වෙන්න පුළුවන්, Facebook හරහා වෙන්න පුළුවන්. කොහොම හරි මේ ඔන්ලයින් හරහා අන්තර්ජාලයෙන් ඉගෙන ගන්නකොට ඕගොල්ලොන්ට ඔන්ලයින් මීටින් කරනකොට ඒක රෙකෝඩ් කරගන්න. නැත්නම් ඒක නැවත අහන්න ඕගොල්ලන්ට විදියක් නැතුව ගොඩක් කට්ටිය කතා කරනවා. අන්න ඒ නිසා මම පරිගණක පුළුවන් හෝ බැරි අයට උනත් පහසුවෙන් කරන්න පුළුවන් ඒකක් ඒ වගේ වීඩියෝ එකක් කොන්ෆරන්ස් එකක් වෙන්න පුළුවන් අධ්‍යාපනික වැඩසටහනක් මුලින්ම රෙකෝඩ් කරගන්න. අපිට ඒක කම්පියුටර් පරිගණකයේ පටිගත කරගන්න කොහොමද කියලා උගන්වන්න කල්පනා කරා. ඉතින් ඒකට ලේසියෙන්ම ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ කැම්ටාසියා කියලා මුදුකාංගයක් තියෙනවා. හොඳයි. ඉතින් දැන් කැම්ටාසියා වැඩ කරන විදිහ ඉගෙන ගන්න කැම්ටාසියා එකේ කොහොමද කරන්නේ කියලා මට කැම්ටාසියා එකෙන් දැන් කැම්ටාසියා උගන්වන්න බෑ. ඒ නිසා මම ඒ නිසා කර වැඩේ කොරල් වීඩියෝ ස්ටුඩියෝ වලම තියෙනවා ස්ක්‍රීන් කැප්චර් මුදුකාංගය. ඒ හරහා මම කැම්ටාසියා වල වැඩ කරන විදිහ තමයි ඔයගොල්ලන්ට කියලා දෙන්න. අද නැත්නම් ඔයගොල්ලෝ බලයි මම කැම්ටාසියා උගන්වනවා. නමුත් මම කොරල් වීඩියෝ ස්ටුඩියෝ ඇයි පාවිච්චි කරන්නේ කියලා. කොරල් වීඩියෝ ස්ටුඩියෝ කියන එක කැම්ටාසියා වලට වඩා ඇඩ්වාන්ස් සහ ඒක ටිකක් රෙන්ඩින් සහ RAM එක ගොඩක් ඕන ගොඩක් දේවල් තියෙනවා. නමුත් කැම්ටාසියා එක එච්චර නැහැ. අඩු RAM capacity එකකින් උනත් වැඩ කරන්න පුළුවන් සහ ටියුටෝරියල් වලට පහසුකම් ගොඩක් කැම්ටාසියා එකේ තියෙනවා. අන්න ඒ නිසා තමයි මම ඔයගලන්ට කැම්ටාසියා එක කියලා දෙන්නේ. මොකද ඒකේ පහසුවෙන් ඔයගලන්ට දෙයක් කරගන්න පුළුවන් නිසා වැඩි ඇඩ්වාන්ස් වීඩියෝ දැනුමක් නැති වුණත්. ඉතින් මම මෙන්න මේ වගේ කැම්ටාසියා මගේ තියෙන 2019 කියන මුදුකාංගය ඕපන් කරනවා. එතකොට එම software එක හදපු කට්ටිය කම්පැනි නම ඊළඟට ඒගොල්ලොන්ගේ details ටික ගිහිල්ලා මේක 2019 version එක. ඉතින් මේකේ ඒගොල්ලොන්ගේ හැඳින්වීම් ටික ඒගොල්ලන්ගේ වෙබ් අඩවිය ඒ දේවල් ගිහිල්ලා මේක ඕපන් වෙනවා. ඉතින් මේ මුදුකාංගය සල්ලි වලට ගන්න එක ගොඩක් ගාණක් වෙනවා. නමුත් මේකේ මට ඕගොල්ලන්ට ඊමේල් එකක් එවුවොත් පහළ මම මගේ ඊමේල් එක සඳහන් කරන්නම්. එතකොට මේ මුදුකාංගේ මම ඔයගලන්ට ගන්න ලින්ක් එක එවන්නම්. එතකොට ඔයගලන්ට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. නැත්නම් මම පහලේ ලින්ක් එක දැම්මොත් ඒ කම්පැනි වලින් සර්ච් කරලා ඒ ලින්ක් ඔක්කොම බ්ලොක් කරලා ඒ වෙබ් අඩවි වලටත් ඒගොල්ලෝ ගැටලු ඇති කරනවා. ඉතින් දැන් මෙන්න මේ වගේ ඕපන් කරනකොටම රීසෙන්ට් මම මේකට කලින් වැඩ කරපු ප්‍රොජෙක්ට් ෆයිල් ටික පෙන්නනවා. ඒට අමතරව මෙතන මේ new project new recording open project කියන්නේ මම වැඩ කරපු ෆයිල් එකක් ගන්න ඒ දේවල් කරන්න පුළුවන්. ඉතින් මම new recording කිව්වොත් editing window එකේ එන්නේ නැහැ. මම පැහැදිලි කරන්න නිසා මම new project එකක් විදියටම යනවා. ඉතින් මම new project කියන එක දැන් click කරා. new project click කරාම මේ වගේ එනවා. ඒකෙදී දැන් කැම්ටාසියා වල editing වැඩ සහ අනිත් දේවල් ගැන අපි පස්සේ කතා කරමු. මුලින්ම කොහොමද දැන් ඔයගොල්ලන්ට ගොඩක්ම වටින්නේ Zoom එක යන වැඩසටහනක් වෙන්න පුළුවන්. මේ දවස්වල Windows Team වෙන්න පුළුවන්, Facebook කරා වෙන්න පුළුවන්. ඕගොල්ලෝ අධ්‍යාපනික වැඩසටහන් වල නියැලෙනකොට මේ ස්ක්‍රීන් එකේ පේනවා. නමුත් සමහර අයට ඕක භාගත කරන්න තේරෙන්නේ නැහැ, රෙකෝඩ් කරගන්න තේරෙන්නේ නැහැ. ඒ නිසා නැවත ඒක අහන්න විදියක් නැහැ කියලා ගොඩක් මැසිවිලි නගනවා. ඉතින් සමහරලාට ඕගොල්ලන්ට වෙන වැඩක් යෙදෙන්න පුළුවන්. එතකොට ඒ අවස්ථාවේදී මේක රෙකෝඩින් දාලා ඕගොල්ලන් රෙකෝඩ් කරලා පස්සේ අහන්න බලන්න පුළුවන් සහ පසු කාලිනව ඒක ප්‍රොජෙක්ට් ගන්න පුළුවන්. හැබැයි මේකේ මම ඉල්ලීමක් කරනවා ඕගොල්ලෝ සමහර අයත් එක්ක chat කරනවා, වීඩියෝ කොන්ෆරන්ස් යනවා, Skype වෙන්න පුළුවන්, WhatsApp වෙන්න පුළුවන්, වෙබ් කැමරා භාවිතා කරලා වෙන්න පුළුවන්. නමුත් සදාචාරාත්මක නොවන දේවල් වලට මේක භාවිතා කරන්න එපා. මොකද ඒ දේවල් වල ගියොත් ඒක ඔබේ සදාචාරයේ පිරිනව කියන ඔබගේ ළමයි, ඔබේ පසු පරම්පරාව අනාගතයේ සියල්ල පිරිහෙනවා. ඒ නිසා මේක ඔබ යහපත් දෙයට භාවිතා කරන්න. ඉතින් දැන් අපි කොහොමද කියලා බලමු. මුලින්ම වැඩ කරන්නේ මෙන්න මේ රෙකෝඩ් කියන මේ කෙළවරේම තියෙන වම් අත පැත්තේ නැත්නම් ෂෝට් කට් එක තමයි control R එක.
ඒ control R ගහන්නත් පුළුවන් නැත්නම් මේ record කියන බටන් එක ඔබන්නත් පුළුවන්. එතකොට මෙන්න මෙහෙම මොකද Camtasia record window එක එනවා. බලන්න ඕගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ දැන් ඒක උනේ මම recording මුදුකාංක දෙකක් භාවිතා කරන නිසා අර shortcut keys වල ගැටලුවක් ආවේ. දැන් බලන්න මෙතනින් මේ තියෙනවා audio on කියලා. දැන් මම mic එක වැඩ කරන නිසා මෙතන මේ indicate වෙනවා. හැබැයි ඕගොල්ලන්ට මේකේ දැන් mic එක නැතුව system එකේ sound විතරක් record වෙන්න ඕන. ඒ කියන්නේ උදාහරණයක් කිව්වොත් ඕගොල්ලන්ගේ mic එක නැතුව අනිත් පැත්තේ කටහඬත් එක්ක ඕ computer ඇහෙන sound එක විතරක් record වෙන්න ඕන. ඔයාට මේ do not record microphone කියන එක දැම්මනම් එතකොට record වෙන්නේ පරිගණකයේ තියෙන sound එක සහ පරිගණකයේ පසුබිමේ තියෙන ශබ්දය විතරයි. microphone එක වැඩ කරන්නේ නැහැ. එතකොට මෙන්න මේ record system audio කියන එක හරිය අයින් කරොත් system එකේ පරිගණකයේ දාන වෙන ශබ්දය record වෙන්නේ නැහැ. එතකොට අනිත් අයගෙන් කියන දේ මේක record වෙන්නේ නැහැ. ඒ නිසා මෙන්න මේ record system audio කියන එක අනිවාර්යෙන් දාන්න. නැත්නම් ඔයගොල්ලෝ ඒ record කරන එකේදී අනිත් පැත්තෙන් එන දේ ඇහෙන්නේ නැතුව ඔබගේ mic එකේ කියන කටහඬ විතරයි ඇහෙන්නේ. නමුත් tutorial එකක් හදනවා නම් ඒතොර ගැටලුවක් නැහැ. නමුත් warning message එකක් ආවොත් ඒ වගේ වෙලාවදී ඒක ඇහෙන්නේ නැතුව යනවා. නමුත් conference එකක් හරි මොකක් හරි record කරනවා නම් ඒක අනිවාර්යයෙන්ම දාගන්න. ඒට අමතරව මෙන්න මේ option කියන එක click කරලා ඕගොල්ලොන්ට තවත් setting හදාගන්න පුළුවන්. ඒ දේවල් එච්චර යන්න දෙයක් නැහැ. මොකද මම කියන්නේ මේ සරලව ලේසියෙන් කරන්න පුළුවන් දේ. අනිත් එක එකපාරක් හැදුවාම නැවත හදන්න ඕනේ නැහැ. ඒ දේවල් ඒ ආකාරයෙන්ම තියෙන ඕගොල්ලන්ගේ ප්‍රෝග්‍රෑම් එකේ තියෙනකම් මේ තියෙන්නේ ඕගොල්ලන්ට රෙකෝඩ් වලට ෂෝට්කට් හදා ගන්න පුළුවන්, ස්ටොප් කරන්න ඕන දෙයකට ඕගොල්ලන්ට ෂෝට්කට් හදා ගන්න පුළුවන්. අපි ඒ පිළිබඳව පසු කාලීනව කතා කරමු. ඊට පස්සේ එයාර මම ෂෝට්කට් එක ඇප්ලයි කරේ නැති නිසා තමයි warning message එක ආවේ. දැන් ඕගොල්ලන්ට මුලින්ම රෙකෝඩ් කරන්න ඕන නිසා ඔන්න මෙන්න මේ රෙකෝඩ් බටන් එක ඔබනවා. නමුත් මේක ගැටලුව තියෙන්නේ මම රෙකෝඩින් දෙකක් දැන් යූස් කරනවා ඕගොල්ලන්ට මේ එක ටියුටෝරියල් එක හදන්න. ඒ නිසා තමයි මේ ගැටලුව ආවේ. මේ තියෙන්නේ Coral Video Studio කියන මුදුකාංගය හරහා කැප්චර් වෙන එක. මෙතනින් වෙන්නේ Camtasia හරහා ඒ කැප්චර් වෙන රෙකෝඩ් වෙන එක. අර වගේ 1 2 3 ගිහලා රෙකෝඩින් පටන් ගන්නවා. ඒට අමතරව මට කියන්න අමතකුණා මම දැන් ඕගොල්ලන්ට රෙකෝඩ් යන අතර මේක ඕෆ් කරන්න ඕන නම් මෙන්න මේ ස්ටොප් කියන එක පුළුවන්. නැත්නම් తాවකාලිකව ඔබට විරාමයක් ගන්න මේ පුෂ් බටන් එක ඔබලා කළා ආපහු රීසම් කළා ආපහු වෙන්න පුළුවන්. එතකොට දැන් මේක නවත්තන්න ඕන නම් මම මෙන්න මේ ස්ටොප් කියන එක ක්ලික් කරාම ඒ වීඩියෝ රෙකෝඩ් කරන එක එතනින් මේ වෙලා මේ බලන්න දැන් මේ මම දැන් කරපු ටික මෙහෙම එඩිටිං වින්ඩෝ එකට ආවා. ඉතින් ඔබට ආපහු මේක තියදී ආපහු රෙකෝඩ් කරගන්න ඕන නම් ඒ ෂෝට්කට් warning එක ගණන් ගන්න එපා. ඒක ඔබට එන්නේ නැහැ. මට පෙන්නුවට මම දෙකක් චූස් වෙන නිසා මේ බලන්න මෙන්න මෙතන තියෙන මේ select area එකේ full screen සහ custom කියලා දෙකක්. මෙන්න මේ full screen එකෙන් වෙන්නේ මෙන්න මේ සම්පූර්ණම screen එක මේ desktop area එකම task bar එකේ ඉඳන් record වෙනවා. නමුත් මේ custom කියන එක click කරොත් මේ බලන්න මෙහෙම කොටුවක් ආවා. එතකොට දැන් උදාහරණයක් කරන ෆිල්ම් එකක් වෙන්න පුළුවන්. නැත්නම් මේ වෙබ් කැමරාවේ පේන ටික නම් ඕන. මෙන්න මේ වගේ ඒ අදාළ කොටුව විතරක් සිලෙක්ට් කරලා රෙකෝඩ් කරොත් ඒ කොටස විතරයි රෙකෝඩ් වෙන්නේ. මුළු ඔක්කොම රෙකෝඩ් වෙන්නේ නැහැ. ඉතින් ඔබට ටාස්ක් බාර් එකද අයිකන්ද ඒ ඕන එකක් ඒ විදිහට මේව ගන්න පුළුවන්. නැත්නම් මේ වෙලාව තියෙන තැන නම් ඕන. මෙහෙම කළා මේ විදිහට ඒ කොටස විතරක් පෙන්වන්න පුළුවන්. එතකොට ඒ කොටස විතරයි රෙකෝඩ් වෙන්න යන්නේ. ඔන්න මම පෙන්නන්න. මම මේ දැන් රෙකෝඩ් කියන බටන් එක ඔබනවා. එතකොට මෙන්න මේ වෙලාව තියෙන තැන සිස්ටම් ට්‍රේ එක හරිය විතරයි රෙකෝඩ් වෙන්නේ. අනිත් හරිය රෙකෝඩ් වෙන්නේ නැහැ. මේ සිස්ටම් ට්‍රේ එකේ මේ වෙලාව තියෙන තැන දැන් රෙකෝඩ් වෙනවා. ඔයාලට පේනවා ඉතින් මෙහෙම ඩියුරේෂන් එක කොච්චරක්ද කියලා යනවා. ඒට අමතරව ඔයගොල්ලන්ට ඉෆෙක්ට් දාන්න ඕන නම් ඒ ගොඩක් මවුස් ක්ලික් සවුන්ඩ් ඒ සෑහෙන දේවල් හදන්න පුළුවන්. අපි ඒව ගැන ඉස්සරහදී කතා කරමු. එකපාරම ඔක්කොම කතා කරොත් අමාරු වෙන නිසා. මෙන්න මේ ස්ටොප් කියන බටන් එක දැන් මම ක්ලික් කරනවා. එතකොට මෙන්න මේ වගේ දැන් බලන්න මෙතන Camtasia එකේ මේ තියෙන පළවෙනි රෙකෝඩ් වෙච්ච එක, මේ තියෙන දැන් දෙවෙනි රෙකෝඩ් වෙච්ච එක. ඒක මෙන්න මෙහෙම ඇදගෙන ආවිල්ලා මම මේ ට්‍රැක් එකට දැම්මොත්
දැන් මේ තියෙන කලින් රෙකෝඩ් වෙච්ච එකයි මේ දැන් රෙකෝඩ් වුණ එකයි මේ දැන් ඔයගොල්ලන්ට පේනවා මේ ස්ක්‍රීන් එකේ පේන්නේ අර මම කඩමත ඔයගොල්ලන්ට ඉෆෙක්ට් දාන්න කියප එක සහ ඔඩියෝ සවුන්ඩ් මේ තියෙන සවුන්ඩ් ලෙවල් එක මේ සවුන්ඩ් ලෙවල් එකම හදා ගන්න පුළුවන් ගොඩක් ඕගොල්ලන්ට ඒ පිළිබඳව අපි පස්සේ කතා කරමු. දැන් සරලව කොහොමද රෙකෝඩ් වීඩියෝ එකක් යන එකක් රෙකෝඩ් කරගන්නේ සහ ඒක සේව් කරගන්නේ කියන එක තමයි මම මේ කතා කරන්නේ. ඉතින් දැන් ඕගොල්ලන්ට පේන ඇති මෙතන පොඩි තප්පර 56ක පොඩි වීඩියෝ එකක් තමයි මේ උනේ. අපිට අර වගේ කොටසක් විතරක් රෙකෝඩ් කරන්න පුළුවන්. හරි දැන් අපි දැන් මේ වගේ දැන් උදාහරණයකට ඔන්ලයින් මම මෙතන ගොඩක් මදහස් කරේ ඔන්ලයින් යන Zoom ක්ලාස් එකක් හරි ඉන්ටර්නෙට් කොන්ෆරන්ස් එකක් හරි ඔයගොල්ලන්ගේ Skype Facebook WhatsApp ඕන කොන්ෆරන්ස් එකක් ලයිව් වීඩියෝ එකක් රෙකෝඩ් කරගන්න විදිය තමයි. ඉතින් මේකම මම පොඩි අඳුරගීමක් කරනවා ගෑන් ළමයි පිළමයි කතා කරද්දී යම් කිසි අනවශ්‍ය දේවල් කරනවා නම් ඒකත් පරිස්සම් වෙන්න. අනිත් පැත්තේ පාස්වෙන් මේ වගේ රෙකෝඩ් කරන්න පුළුවන්. ඕගොල්ලන්ට තේරෙන්නේවත් නැහැ ඔබගේ වීඩියෝ එක ඔබගේ මේ වැඩ ආදරේ වුණත් රෙකෝඩ් වෙලා තියෙන්න පුළුවන්. ඒ නිසා ඒ ගැන හිතන්න මේ වගේ කරන්න පුළුවන්. නමුත් මම ඕනෙක් කෙනෙකුට කියන්නේ ඉල්ලන්නේ නරක දේවල් වලට කවදාත් මේක පාවිච්චි කරන්න එපා. ඉතින් ඊට පස්සේ දැන් ඕගොල්ලන්ට මෙන්න මේක සේව් කරන්න. දැන් මෙහෙම රෙකෝඩ් වෙච්ච වැඩසටහන සේව් කරගන්න මෙන්න මේ කෙළවරේ තියෙන ෂෙයා කියලා බටන් එක. මෙන්න මේ ෂෙයා කියන බටන් එක ක්ලික් කරාම ඔයාගෙන් අහනවා මේක ලෝකල් වීඩියෝ ෆයිල් එකක් විදියටද නැත්නම් මේගොල්ලන්ගේ වෙබ් එකට දාන්නද ඕන YouTube දාන්නද Google Drive දාන්නද එහෙම කියලා අහනවා. ඉතින් මේක මුලින්ම ලෝකල් ෆයිල් එකක් විදියට සේව් කරනවා. එතකොට මේ තියෙන්නේ high resolution මන් දාලා තියෙන full HD ඒ නිසා තමයි මේ 1920 තියෙන්නේ. ඒක ඕගොල්ලන්ට මෙතනින් hand phone එකකට දෝන නැත්නම් ආපහු කම්පියුටරේ බලන්නද එහෙම ඕන සෙටින් එකක් හදන්න පුළුවන්. මම මේක දානවා 1080 ඒ කියන්නේ කම්පියුටර් බලන ගානටම HD වීඩියෝ එකක් විදිහට මම දාලා මෙන්න මෙතෙන් next දෙනවා. එතකොට මේක සේව් කරන අහනව තැන දැන් මෙතන තියෙන Camtasia default folder එකේ my document වල මම ඒකට දානවා tutorial 1 කියලා දාලා මම මේක finish දෙනවා. එතකොට බලන්න ඒ වීඩියෝ එක රෙකෝඩ් ඒ කියන්නේ අපේ ඔන්ලයින් කොන්ෆරන්ස් එක හරි එක රෙකෝඩ් වෙලා සේව් කරගන්න පුළුවන්. මෙහෙම සමහරට පැය දෙකක තුනක එකක් නම් ඉතින් සේව් වෙන්න තව පැය දෙකක් යයි. නමුත් හොඳ හයි ක්වොලිටි එකටම රෙකෝඩ් වෙනවා. නැත්නම් ලෝ ක්වොලිටියට හෑන්ඩ් ෆෝන් එක වගේ බලන්න දැම්මොත් අඩු වෙලාවකින් මේ වගේ රෙන්ඩින් වෙලා සේව් වෙලා ඉවර වෙනවා. මේ රෙන්ඩින් වෙනවා කියන්නේ ඒක වීඩියෝ එක හරියටම එඩිට් වෙලා ඒක සේව් කරන ක්‍රියාවලිය තමයි සිද්ධ වෙන්නේ. මෙහෙම රෙන්ඩින් වෙන එක ඇත්තටම වීඩියෝ එකක් හොඳට ෆික්ස් වෙලා හරියට හැදෙනවා. එතකොට දැන් උදාහරණයක්වත් මේ එඩිටින් එක ලේයර් තියෙන පුළුවන් සවුන්ඩ් වීඩියෝ ඊනකට ඉමේජ් එහෙම ඒ ඔක්කොම එකකට වෙලා හැදෙන එක තමයි මෙතෙන්දි වෙන්නේ. දැන් ඒ කාර්යය සිද්ධ වුණා ටුටෝරියල් එක හදන්න. ඒ නිසා මේ බලන්න ගැටලුවයි මේ තියෙන්නේ කොරල් වීඩියෝ මේ තියෙන්නේ මම ඕගොල්ලන්ට කියලා දීපු කැප්චර් වෙන එක හැදිච්ච වීඩියෝ එක තමයි මේ ප්ලේ වෙන්නේ. මම ඒ කැප්චර් වෙන ඒක ඔටෝමැටිකලි අර වගේ දෙක තුන ගිහලා ඕගොල්ලන්ට හැමතිස්සෙම මේ සවුන්ඩ් එකත් එක්ක අමතර මට කියන්න අමතක වුණා. ඒක මම කරපු දේවල් ටික යන අතර නැවත පේනවා. ඉතින් ඕගොල්ලන්ට මේ වගේ ඕගොල්ලන්ට උගන්වන්න කම්පියුටර් ක්ලාස් එකක් කරන්න පුළුවන් ඔන්ලයින් උගන්වන ඕනම දෙයක් මේ වගේ පුෂ් බටන් ලා මම වෙන්න පුළුවන්. ක්ලෝස් කරනවා මොකද නැත්නම් ඒකේ කටහඬයි මගේ එකයි දෙකම ඇහෙනවා. ඔයගලන්ට ඕන එකක් මේ විදිහට සේව් කරලා තියාගන්න පුළුවන්. අන්තිමේදී මෙහෙම finish කියන එක ක්ලික් කරාම ඒ දේවල් වෙනවා. නැවත ඔයගලන්ට edit කරගන්න ඕන නම් මේ project file එක සේව් කරන්න පුළුවන් project file එකක් විදිහට. ඒ කියන්නේ file save as ගිහිල්ලා ඔයගලන්ට මේක දෙන්න පුළුවන්. මොකක් හරි නමක් දාලා මම දානවා tutorial 1 කියලාම දාලා මම save කරා. එතකොට project file එකක් විදිහට save කරාම ආපහු නැවත මට මේක අරගෙන edit කරන්න පුළුවන්. ඒ නිසා තමයි එහෙම මම save කරේ. ඉතින් මේ Camtasia කියන මුදුකාංගයේ පහසුවෙන් ගොඩක් දේවල් කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකකට දැන් කොටසක් කපන්න ඕන නම් සහ මේකේ editing කරන විදිය වීඩියෝ එකක් දැන් මෙහෙම එන එකක් edit කරන විදිය අපි තව පාඩමකදී කතා කරමු. මොකද ඉඩ තියෙන විදියට වෙලාවල් අනුව මම ඔබට පුළුවන් විදිහට පාඩම් ගේන්න උත්සාහ කරනවා. මේ වැඩසටහන හොඳයි ඔයගොල්ලන්ට අධ්‍යයක් ඉගෙන ගන්න පුළුවන් කියලා හිතෙනවා නම්
ලයික් එකක් දෙන්න, ඔබගේ අදහස් දක්වන්න කමෙන්ට් එකක් විදියට, සහ අනිත් අයටත් මේක බලා ගන්න ෂෙයා කරන්න. තාම ඔබ සහ මම මෙම YouTube channel එක අධ්‍යාපනික channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එතකොට ඔයගොල්ලන්ට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට ඒකේ පණිවිඩයක් ගෙනව ගන්න ඕන නම් එතනම තියෙන bell icon එක එබුවාම ඔයගොල්ලන්ට මේ පණිවිඩය ලබා ගන්න පුළුවන්. ඔබ සියලු දෙනාට සුබ දවසක් කියන ගමන් අදට නවතිනවා. අපි තව පාඩමකින් කොහොමද වීඩියෝ එකක් එඩිට් කරන්නේ කියලා ඉගෙන ගනිමු.